සුබදස් වර්ෂ 1946 වසන්ත ඍතුවේදී ටෙක්සාස් හා ආකන්සාස් ප්‍රාන්ත මයින් තුල තිබෙන ටෙක්සකානා නම් කුඩා නගරයේ භයානක මිනිමරුම් දාමයක් සිදුවනු ලැබුවා. මුහුණ ආවරණය කරගත් පහර දෙන්නෙකු විසින් මේ පහරතීම් සිදු කර තිබූ අතර අතිශය ඛේදජනක මාස 3ක කාලයක් පුරාවටම ටෙක්සකානා නගරයේ වීදි මේ බීතියෙන් වෙලී ගිය. හුදකලා ප්‍රදේශයක තනිවී පෙම්සුව විඳීමට ගිය තරුණ යුවලවත් උදව්විල්ලා කෑ ගැසුවත් ඒවාට ප්‍රතිචාර ලැබුණේ නැහැ. මේ දරුණු අපරාධ හා සම්බන්ධ අත්අඩංගුවට ගැනීම වේගයෙන් සිදු වුවත් ඒ සියල්ලක්ම අවසන් වූ අතර මිනිමරුවා හඳුනා ගැනීමට නොහැකි වූ. ඇත්තෙන්ම මේ නපුරු හීනයත් සමගම ජීවත් වූ මිනිස්සු ටෙක්සකානා නගරයේ වීදිවල සැරිසැරුවේ සිය ජීවිතය පිළිබඳ අවිශ්වාසයෙනුයි. වර්ෂ 1976 දී මේ සාහසික අපරාධ දාමය ඇතුළත් චිත්‍රපටයක් නිර්මාණය කරනු ලැබුවා. ඒ The Town That Traded Sundown චිත්‍රපටයයි. සෑම වසරකම ඔක්තෝබර් මාස 31 වන දින එනම් හැලොවීන් දිනයේදී ටෙක්සකානා නගරයේ කොතැනක හෝ එළිමහන් තිරයක මේ චිත්‍රපටය පෙන්වනු ලබන්නේ මරණය හා රුධිරය සමග ඒ අద్භූත ඝාතකයාගේ අතීත කතාව නැවත ආවර්ජනය කිරීමටයි. අද ටෙක්සකානා නගරයේ ඒ බිහිසුණු අතීතය හොල්මන් කරන්නේ ඒ බිහිසුණු අපරාධය විසඳා ගැනීමට කිසිවෙකුට නොහැකි වූ නිසායි. එසේනම් අපි දැන් සූදානම් වන්නේ ටෙක්සකානා නගරයේ බිහිසුණු අතීතය හරහා සංචාරය කිරීමටයි. එන්න අප සමග එකතු වන්න. මේ සියල්ලම ආරම්භ වන්නේ වර්ෂ 1946 පෙබරවාරි මාස 22 වන දිනයේදී. වයස අවුරුදු 25ක් වන ජිමි හෝලිස් හා ඔහුගේ පෙම්වතිය වන වයස අවුරුදු 19ක් වූ මේරිජින් ලැරි සිටියේ චිත්‍රපටයක් නරඹමින්. මද වේලාවකින් ඔවුන් එතැනින් පිටත් වන්නේ නිවෙස් කරා පිටත් වීමටයි. එම ගමන අතරතුර ඔවුන් සිය වාහනය ලවස්ලේන් එසේත් නැතිනම් පෙම්වතුන්ට වෙන්වනු මාවතට පිවිසෙන්නේ අනුරාගික පෙම්සුව විඳීමට. ටික වේලාවකින් අද්භූත මනුෂ්‍ය රුවක් ඔවුන් දෙසට පැමිණෙන ආකාරය මේරි දකිනවා. එම අද්භූත පුද්ගලයා සුදු පැහැති හිස්වසුමක් පැළඳ සිටි අතර එහි ඇස් හා මුඛය පිහිටන ස්ථාන පමණක් කපා තිබුණා. තමා වෙත පැමිණෙන අනතුර පිළිබඳව අවබෝධයක් නැති නිසා පෙම්වතුන් දෙදෙනා බියටපත් වුණා. වාහනය අසලට පැමිණි අමුත්තා වාහනයෙන් බිමට බැසීමට යුවලට අණ කළ අතර පෙම්වතුන් ඔහුගේ බසට අවනත වුණා. ඔවුන් තමා සතු සියලු දේ අමුත්තාට ලබා දී කියා සිටියේ තමන්ට කිසිදු කරදරයක් නොකරන ලෙසටයි. අමුත්තා ජිමීට තමාගේ කලිසම ගලවන ලෙස අණ කළා. පසුව තමාගේ පිස්තෝලයෙන් ඔහුට පහර දුන් අමුත්තා මේරිට අතවර කිරීමට උත්සාහ ගත්තා. පසුව අදහස වෙනස් කරගත් අමුත්තා ඇයට අණ කළේ එම ස්ථානයෙන් පලා යන ලෙසටයි. ලද අවස්ථාවෙන් ප්‍රයෝජනගත් මේරි සිය පෙම්වතාව හැරදමා දිව යන්නේ කැලෑව දෙසටයි. අන්ධකාරය තුලින් ඉදිරියට දිව යන මේරි නැවත අමුත්තාගේ ග්‍රහණයට පත් වූයේ නොසිතූ අයුරින්. ඉන් පසුව එළඹුණේ යක්ෂයාගේ හෝරාව. අමුත්තා විසින් සිය තුවක්කුවේ බැරලයෙන් මේරිට ලිංගික අපයෝජනය කරනු ලැබූ අතර මධ්‍යම රාත්‍රියේ අඳුරු කැලෑවක් තුලදී යක්ෂයාට බිලි වූ මේරිව බේරා ගැනීමට කිසිවෙකු පැමිණියේ නැහැ. මද වේලාවකින් මාර්ගයේ පැමිණි වාහනයක ආලෝකය දුටු අමුත්තා එම ස්ථානයෙන් පලා ගිය අතර මේරි සහ ජිමීව රෝහල්ගත කරනු ලැබුවා. ජිමීගේ හිස් කබල අමුත්තාගේ පහර දීමෙන්
පුපුරා ගොස් තිබුණා. 40 දශකයේදී ටෙක්සකානා නගරය ආරක්ෂාකාරී නගරයක් වූයේ නැහැ. ඝාතන, මංකොල්ල කෑම් හා අනිත් අපරාධ අතිශයින්ම සුලභ වූ මේ නගරයේ ජිමීට හා මේරිට හමු මේ අමුත්තා පිළිබඳව කිසිවෙකු එතරම් ගණනකට ගත්තේ නැහැ. නමුත් ඊළඟ මාසයේදී එම තත්ත්වය වෙනස් වුණා. 1946 මාර්තු මාස 24 වන දින පාන්දර යාමේදී පොලිසිය විසින් ලවර්ස් ලේන් මාර්ගයේ නවතා තිබූ සැක සහිත වාහනයක් සොයාගන්න අතර එය තුලින් ඝාතනය කරන ලද පෙම් යුවලක් හමු වෙනවා. වයස අවුරුදු 29ක් වූ රිචඩ් ග්‍රිෆින්ගේ හිසට දෙවරක් වෙඩි තබා තිබූ අතර වයස අවුරුදු 17ක් වූ පොලි ඇන් මෝර්ගේ හිසටද වෙඩි තබා තිබූ අතර ඇයගේ සිරුර තිබුණේ වාහනයේ පිටුපසස්ුනේ. පොලිසිය විසින් සොයාගනු ලැබුවේ වාහනයෙන් පිටතට බ්ලැන්කෙට්ටුවක් මත අයව මරා දමා ඝාතකයා විසින් පසු අයගේ සිරුර වාහනයෙන් තැබූ බවයි. ඝාතන ස්ථානයේ තිබී කැලිබර් කෝල්ට් 32 වර්ගයේ පිස්තෝලයක හිස් කොපුවක් පරීක්ෂකයන්ට හමු වෙනවා. මේ ද්විත්ව ඝාතනයෙන් දින 3කට පසුව පොලිසිය සැකකරුවන් 50කට වැඩි පිරිසකගෙන් ප්‍රශ්න කිරීම කළ නම් ප්‍රබල සාක්ෂියක් ඔවුන්ට හමුුනේ නැහැ. ඒ වගේම ටෙක්සකානා පුරවැසියන්ට විශ්වාස කළේ මේ සිදුවීම් දෙක එකිනෙකට අදාළ නොවන සිදුවීම් බවයි. නමුත් ඒ අදහස වෙනස් වන්නේ ඊට සති 3කට පසුවයි. අප්‍රේල් 14 වන දින 15 හැවිරිදි පෝල් මාටින් සංගීත සංදර්ශනයකට සහභාගී වන්නේ සිය පෙම්වතිය වූ 15 හැවිරිදි බෙටි ජෝ බුකර් එදින එම සංදර්ශනයේ සැක්සෆෝන් වාදනය කරන ආකාරය දැක බලා ගැනීමටයි. මධ්‍යම රාත්‍රියේ ඔවුන් නිවෙස් බලා පිටත් වූ අතර අවාසනාවකට ඔවුන්ට ගමනාන්තය දක්වා පිටත් වීමට හැකි වුණේ නැහැ. හිසට වෙඩි තබා මරා දමන ලද පෝල්ගේ සිරුර දකුණු උද්‍යාන මාවතේ කොනක තිබී සොයාගත් අතර දූෂණය කොට වෙඩි තබා මරා දමා තිබූ බෙටිගේ සිරුර ඊට සතපුමකටත් එහායින් හමු වුණා. ඔවුන්ටද වෙඩි තබා තිබුණේ ඊට පෙර සිදු වූ ද්විත්ව ඝාතනයන්ට යොදාගත් කැලිබර් කෝඩ් 32 වර්ගයේ පිස්තෝලයකින් වූ නිසා මාස 2ක් ඇතුළත සිදු වූ මේ පහරදීම් ද්විත්වයම සිදු කරන ලද්දේ එකම ඝාතකයා විසින් බව සියලු දෙනාටම වැටහී ගියා. සමස්ත නගරයම භීතියෙන් වෙලී ගියේ පෙම්වතුන් මරා දමන මේ අද්භූත නාදුනන ඝාතකයාගේ අපරාධ දාමය නිසා වෙනුයි. බොහෝ දෙනෙක් තුවක්කු මිලදීගත් අතර සිය නිවෙස්වල ආරක්ෂාව තර කරනු ලැබුවා. අවසානයේ පුවත්පත් මාධ්‍ය විසින් මේ ඝාතකයාට අනුවර්තන නාමයක් ලබා දුන් අතර එදා සිට වර්තමානය දක්වා ඔහු හඳුන්වන්නේ එම නාමයෙන්. ඒ ටෙක්සකානා නගරයේ අවතාර ඝාතකයා. එසේත් නැතිනම් පැන්තම් කිලර් යන නාමයෙන්. සියලු දෙනාම බියෙන් සිටියේ මීළඟ ගොදුර තමා විය හැකි නිසායි. අවසන් ද්විත්ව ඝාතනය සිදු වී මාසයකට පසුව එනම් මැයි මාස 3 වන දින වයස අවුරුදු 32ක් වූ වර්ජිල් ස්ටාක්ස් සහ ඔහුගේ බිරිඳ වූ කැති මේ ඝාතකයාගේ පහරදීමකට ලක් වුණා. ඔවුන් ජීවත් වූයේ අක්කර 500ක් වූ විශාල ගොවිපලකයි. රාත්‍රී 9:30ට පමණ ගුවන් විදුලියට සවන් දෙමින් සිටි වර්ජිල්ගේ හිස හරහා වෙඩිහුණ්ඩ දෙකක් ගමන් කළේ එම ස්ථානය රුධිරයෙන් නාවමිනුයි. ශබ්දයට එම ස්ථානයට පැමිණි කැතිගේ මුහුණටද ඝාතකයා දෙවරක් වෙඩි තබා තිබූ අතර එම උන්ට ඇයගේ දත් හා දිවවෙන් කරමින් ගමන් කරනු ලැබුවා. නමුත් වේදනාව දරා ගනිමින් එම ස්ථානයෙන් පලා ගිය කැති අසල්වැසි නිවසට ගොස් දිවි බේරාගත් නමුත් අසරණ වර්ජිල්ට නම් ඒ වාසනාව ලැබුණේ නැහැ. නමුත් මේ අවසාන සිදුවීමේ හා පෙර සිදුවීම් අතර විශාල වෙනස්කම් රැසක් පවතිනු ලබනවා. පළමු කරුණ වන්නේ මීට පෙර පැන්තම් කිලර් පහර දෙනු ලැබුවේ තරුණ පෙම්වතුන් වෙතටයි.
අනෙක් කරුණ වන්නේ මැදිවියේ සිටි වර්ජිල් ස්ටාර්කට වෙඩි තබා තිබුණේ කැලිබර් 22 වර්ගයේ අර්ධ ස්වයංක්‍රීය ගිනි අවියකිනුයි. එය මීට පෙර අපරාධවලට භාවිතා කර තිබූ කැලිබර් කෝඩ් 32 වර්ගයේ පිස්තෝලයෙන් වෙනස් වනු ලැබූ නිසා බොහෝ දෙනෙක් විශ්වාස කළේ වර්ජිල්ගේ මරණය පැන්තම් කිලර්ගේ ඝාතනයක් නොවන බවයි. නමුත් ඒ ඝාතනයත් පැන්තම් කිලර්ගේ මරණ ගොන්නට එකතු කරනු ලැබුවා. මාස 2ක් යනතුරු නැවත කිසිදු ඝාතනයක් ටෙක්සකානා නගරයේ සිදු වූයේ නැහැ. පොලිස් නිලධාරීන් පෙම්වතුන් ලෙස වෙස් වලාගෙන සැඟවී සිටියේ ඝාතකයා අල්ලා ගැනීමේ අරමුණිනුයි. නමුත් එය සාර්ථක වූයේ නැහැ. ටෙක්සකානා නගරය වෙලාගත් අඳුරු රාත්‍රීන් කෙමෙන් අවසන් වුණා. නමුත් ඝාතකයා පිළිබඳව කිසිදු සාක්ෂියක් හමු වුණේ නැහැ. සැකකරුවන් 400කට අධික පිරිසකගෙන් ප්‍රශ්න කිරීම කළ අතර පුද්ගලයන් 9 දෙනෙක් තමා මේ ඝාතනවලට වගකිව යුතු බව කිව්වත් ඔවුන්ගේ ප්‍රකාශ හා අපරාධ සිදුවීම් අතර සබඳතාවක් තිබුණේ නැහැ. මේ සැකකරුවන් අතරින් ජොවෙල් ලී ස්වේනි කැපී පෙනෙනවා. ඔහු පොලිස් අත්අඩංගුවට පත්වන්නේ ඝාතනයට ලක් වූ රිචඩ් ග්‍රිෆින් සහ පොලි ඇන් මෝගේ මෝටර් රථ සොරකම් කිරීමේ වරදටයි. ජොවෙල් ලීගේ බිරිඳ වූ පෙගි පොලිසියට පවසා සිටියේ සිය සැමියා සත්‍ය පැන්තම් කිලර් බවයි. ඝාතකයා පමණක් දැන සිටි කරුණක් එනම් මරා දමන ලද පෝල් මාටින්ගේ දිනපොත ජොවෙල් කැලෑවට විසිකළ බව පෙගි පොලිසියට හෙළි කළ අතර ඒ හරහා පොලිසිය අදාළ පොත සොයාගනු ලැබුවා. නමුත් අවස්ථා ගණනාවකදී සිය ප්‍රකාශ වෙනස් කළ නිසා පෙගීගේ කට උත්තරය නීතිය ඉදිරියේ පිළිගත්තේ නැහැ. 1994 වසරේදී ජොවෙල්ලී ස්වේනි මිය යන්නේ සියලු රහස් සිය සොහොනේ සංගවාගෙන. පහරදීම් 4ක් හරහා පුද්ගල ජීවිත 5ක් උදුරාගෙන තවත් පුද්ගලයන් 3 දෙනෙකුට මරණීය තුවාල සිදු කළ ටෙක්සකානා නගරයේ අවතාර ඝාතකයාගේ අනන්‍යතාව තවමත් නොවිසඳුණු අභිරහසක්. එසේනම් මේ ආකාරයටයි ටෙක්සකානා නගරයේ බිහිසුණු අතීතය හරහා කළ අපගේ සංචාරය අවසන් වන්නේ. ඔබේ අදහස් අප සමග බෙදා ගැනීමට ආරාධනා කරමින් අදට අපි සමුගන්නවා. නැවත හමුවනතුරු ඔබට සුබ දවසක්.